රයිට් මම දැන් මේ ඉන්නේ ටොංගපුරුටු Three Sisters වල ඉන්නේ ලොකේෂන් එක. ඉතින් ඇත්තටම කිව්වොත් මම එදා කලින් කිව්වා වගේ මේකට එනවා නම් එන්න ඕනේ මේ ලෝ ටයිඩ් එක වෙලාවේ. හයි ටයිඩ් එක නම් කීයටවත් එන්න බෑ. I think දැන් මේ වෙලාවේ ලෝ ටයිඩ් එක. I think දැන් ඉතින් මේක තමයි අද බීච් එක යන වේ එක. ඉතින් shoes සපත්තු නැත්නම් මොන හරි බූට්ස් ඒ වගේ දාගෙන ඉන්න පුළුවන්. මට හරි අමාරු මේක ඇවිදින්න. මොකද මේ පොඩි පොඩි ගල් එහෙම තියෙනවා. තුවාල වෙන්න පුළුවන්. ඉතින් කලින් නිව් ප්ලයිමත් වල තිබුණ වෙදර් එකම තමයි මෙහෙත් දැන් තියෙන්නේ. හරි ඕවර්කාස්ට්. පොඩි පොදයකුත් තියෙනවා. උනාට මේ වීඩියෝ එක බලන කට්ටියට ඉතින් කොහොම හරි මේක කරන්න ටොංගපුරුටු Three Sisters පෙන්වන්න ඕන නිසාමයි මේ මම නවත්තලා මේක ගත්තේ. මං නිව් ප්ලයිමත් කලින් එන්න කලින් නවත්තලා view point එකෙන් බැලුවා. ඒ වුණාට මට මේ මෙහෙට එන්න බැරි වුණා. මොකද එදා හොඳටම මේ හුලං ඒත් එක්කම high tide එක. කීයටත් මොකුත් කරන්න බෑ. රයිට් අපි බලමුකෝ තව චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා කොහොමද කියලා. පෙන්නන්න දෙයක් තියෙනවා. මේ ඔක්කොම කොටන් ඔය එන්නේ ඔන්න ඔය පැත්තේ ඉඳලා එන්නේ. ඔය පැත්තේ ඉඳලා ඇවිල්ලා ඔය ඔක්කොම ටයිඩ් එක වෙලාවට ඔක්කොම ගහගෙන ඇවිල්ලා මේ ගොඩ වෙනවා. දැන් මේ ෆුල් හොඳටම ලෝ තියෙන්නේ. ඉතින් බලන්න කොච්චර උඩ ඉඳන් ගහගෙන එනවද. මෙහෙත් අර මේ ඕක්ලන්ඩ් වලගේ වෙස්ට් වල තියෙන බීච් එක වගේම තමයි මෙහි තියෙන්නේ බ්ලැක් සෑන්ඩ් එක. ඉතින් වෙස්ට් කෝස්ට් නිව්සීලන්ඩ් වල වෙස්ට් කෝස්ට් ඔක්කොම බ්ලැක් සෑන්ඩ් බීචස් තියෙන්නේ. සෑහෙන පොද ගහනවා දැන්. දැන් මේක තමයි මේ එලිෆන්ට් රොක් කියන්නේ. මේක එක පැත්තකින් බලපුවම අලියෙක් වගේ. ඉතින් සෑහෙන ගුහා ටිකක් තියෙනවා. කෝව්ස් ටිකක් තියෙනවා. හරි ලස්සනයි. ඉතින් මේ වටේටම තියෙන කෝස් ලයින් එකේ මේ වගේ හැදිච්ච මේවා ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේ එලිෆන්ට් රොක් එක පැත්තකින් බලපුවම කිව්වා වගේ මේ තියෙන්නේ හොඳ වැලයි කකුල් හතරයි. මේක තමයි එක ගුහාවක් එලිෆන්ට් රොක් එක අස්සේ. හරි පුදුමයිනේ. ස්වභාව ධර්මයේ සෑහෙන නිර්මාණ කරන එක. මේ වගේම එකක් තමයි කැතිඩ්‍රල් කෝවලක් තියෙන්නේ. දැන් ඉතින් මෙතනින් යන්න බෑ මේ මොකද මේ වතුර එනවා. ආයෙත් පේන්නේ Three Sisters. බලමු හැපෙන්න යන්න පුළුවන්ද කියලා. දැන් ලෝ ටයිඩ් වෙලාව දැන් ටිකක් පහු වෙලා තියෙන්නේ. දැන් හයි ටයිඩ් එක එන්න යන්නේ. මේ බෙල්ලෝ පොඩි බෙල්ලෝ රයිට්. මට දැන් මේ පිටිපස්සෙන් තියෙන්නේ මේ Three Sisters. ඉතින් ඔය ගල් කුණු තුන තමයි Three Sistersලා කියන්නේ. ඉතින් මේ ඔක්කොම මේ හැදිලා තියෙන්නේ මේ තියෙන මහා ලොකු කන්දේ කැඩලාගේ කොටස් වලින් තමයි ඕක හැදිලා ඔය තුන හැදිලා තියෙන්නේ. ඉතින් ඔය ටික තාම තියෙනවා. ඉතින් මේ වගේම ඕස්ට්‍රේලියාව වල තියෙන 12 apostles වගේම තමයි මෙහෙ තියෙන නිව්සීලන්ඩ් වල තියෙන මේ Three Sisters. තව මේ වගේම තව පොඩි ඒවා තියෙනවා මේ නෙල්සන් වලත් සවුත් අයිලන්ඩ් එකේ. හැබැයි ඉතින් මේක ඉතින් හරි ලොකු ඇට්‍රැක්ෂන් එකක් ඇත්තටම කිව්වොත් මේ නිව් ප්ලයිමත් පැත්තට. මේක බලන්න සෑහෙන
එනවා මේ සීසන් එකේ කියන්නේ නිවාඩු කාලවල එහෙම සෑහෙන මේ කට්ටිය එනවා මේ මේක බලන්න. ඔය දිගටම ඇවිදගෙන යන්න පුළුවන්. දිගටම ඇවිදගෙන යන්න පුළුවන්. ඕමම ගියපම සෑහෙන මේ තියෙන්නේ ඔක්කොම ගුහා තමයි තියෙන්නේ. ඔය අර පැත්තේ පේන්නේ ඔය දිගටම කෝස්ට් ලයින් එකේ මේ විදිහට මේව තමයි තියෙන්නේ. ඉතින් මේකෙන් කැඩිලා ගිය ඒවා තමයි ඔය තියෙන්නේ. ඉතින් හිතන්නකෝ මේකම අර හරියට මෙන්නම ඇවිල්ලා කාදනය වෙලා ගිහිලා තමයි මේව හැදිලා තියෙන්නේ. දැන් වතුර එනවා මේ හයි ටයිඩ් එකට එන්න යන්නේ. ඉතින් හයි ටයිඩ් එක එන්න කලින් පැන ගත්තා නම් හරි. නැත්තම් ඉතින් ලෝක අමාරුව. තියාගන්න හම්බෙන්නේ නැහැ කීයට. ඉතින් Three Sisters අර පේන නරපෙත් තව කොච්චර ලොකු මේවා තියෙනවද කියලා ගුහා. ඉතින් අර ලස්සන කෝස්ට් ලයින් නේ. රයිට් එහෙනම් ඉතින් ටොංගපොරුටුත් බැලුවා කොහොම හරි. එහෙනම් ඉතින් දැන් ඉතින් ගෙදර යනවා. එහෙමම තව ඉතින් කොහොමත් පැය 3මාරක ඩ්‍රයිව් එකක් තියෙනවා ටොංගපොරුටු ඉඳලා ඕක්ලන්ඩ් වලට. හරි. එහෙනම් මේ මිෂන් එකත් හරි. නිව් ප්ලයිමත් වල වීලොග් එකත් හරි. හරි එහෙනම් බලපු හැමෝටම එහෙනම් ජය වේවා. ස්තුතියි.